සුබ දවසක් ඔයාලට යාළුවනේ. අද අපි මහන්න යන්නේ පාසල් ළමයින්ට අවශ්‍ය වෙන ෆයිල් බෑග් එකක්. අපි බලමු කොහොමද කපා ගන්න කියලා මුලින්ම. හරි අපි ඔන්න අරන් තියනවා රෙදි කොටසක්. ඒකේ දිග වෙනවා සෙන්ටිමීටර 60ක්. පළල වෙනවා සෙන්ටිමීටර 40ක්. අපිට මේකට තව අවශ්‍ය වෙනවා මේ ප්‍රමාණයෙන් පැඩින් කොටසක් සහ ලයිනින් කොටසක්. අපි මේ දෙකත් කපා ගමු. මේ ආකාරයට පැඩින් කොටසයි ලයිනින් කොටසයි රෙදි කොටසයි එකම සයිස් එකට කපා ගන්න තියෙනවා. අපි ඊළඟට කපා ගන්නවා සිපර් කොටසක් සෙන්ටිමීටර 42ක් දිග. හරි අපි දැන් බලමු කොහොමද මේක මහගන්නේ කියලා. අපි මහගන්න හදන්නේ ඔන්න ඔය ආකාරයට කොටස් තුන තියලා අපි වටේ මහගන්නයි යන්නේ. සිපර් කොටස අල්ලගන්න යන්නේ. අපි මහගත්ත කොටස හොඳ පැත්ත උඩට තියාගෙන සිපර් කොටසේ හොඳ පැත්ත යට පැත්තට තියාගෙන ආයෙ උඩින් ලයිනින් කොටසක් තියාගෙන අපි මේක මහගෙන යනවා.
ඔයාලට පේන ඇති මේක අනිත් පැත්ත හරවලා නවාගෙන අපි මේක මහා යනවා දිගටම. හොඳ නිමාවකින් යුතුව මහා ගන්න ඕන නිසා තමයි මෙහෙම කරන්නේ. මහා යන්නේ ওই විදිහට නවා ගන්නවා ඇතුළු පැත්තට නවාගෙන ආයි ලයිනින් කොටසක් තියාගෙන ඒ අයින් දිගට අපි ඒ ආකාරයට මහගෙන යනවා. මේක දිගහැරලා ඉවරලා ලයින් කොටස අනිත් පැත්ත මහගෙන යන් අපි. ඉවරයි. ඊට පස්සේ අපි හොඳ පැත්ත හරව ගන්නවා මේක. හරවන වෙලාව සිපර් හෙඩ් එක දැන් දාන්න යන්නේ. ඔය සිපර් හෙඩ් එක දාලා මේක වහගෙන අනිත් පැත්ත හරව ගමු. මහ ගන්න ඕනේ. මේ සිපර් එකේ උඩ කොටස අඟලක් විතර මෙන්න මෙහාට වෙන්න තියාගෙන අපි දෙපැත්ත මහයි යන්න ඕනේ. ඔන්න ඔය ආකාරයට තියාගෙන අපි දෙපැත්ත මහ ගමු. ලයිනින් කොටසක් තියාගෙන ආයෙ නැවත මහ ගන්න ඕනේ. ලස්සන නිමාවකින් මේක ඉවර කරගන්න ඕන හින්දා.
ඔයාලත් කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න.